මේ බලන්න පිළිතුර මේ හේතුන් නිසා විද්‍යමාන වෙන ඵලය කියන එක තේරුම් ගන්න. 1යි 2යි ඇඳහම මොකද්ද ඔබට පේන්න තියෙන්නේ? 12නේ. 12 කියලා එකක් මං ඇඳේ නැහනේ. මම මොකක්ද ඇඳේ? 1යි 2යි මං ඇඳේ. නමුත් 1යි 2යි අඳිනකොට 12 කියලා එකක් විද්‍යමාන වුණාද නැද්ද? එහෙනම් මෙතන ඇත්තටම කීයක් තියෙනවද දැන්? ඇත්තටම කීයක් තියෙනවද දැන්? ඇත්තටම තියෙන්නේ 2යි. ඒ දෙක නිසා මේ 1යි 2යි කියන දෙක විතරයි මෙතන තියෙන්නේ. පින්විතනි ඒක නිසා විද්‍යමාන වෙන ඵලයක් 12 කියලා කියන්නේ. දැන් ඔබ මේ 12ට කැමති නැත්තම් 12 අයින් කරන්න මොකද කරන්න ඕනේ? 12 අයින් කරන්න 12ට මොකක් කරන්න පුළුවන්ද ඔබට? බෑ මොකද ඒක විද්‍යමාන වෙන ඵලයක් පින්විතනි. ඒක හොඳට මත ඒක ඉෆෙක්ට් එකක් පින්විතනි. මේක හොඳට ඔබ තේරෙනවා නම් මේක තමයි වඩන්න තියෙන්නේ ඔබට. අபிසංකරණ ගැන අපි කතා කළාට ඒක කරන්න දෙයක් නැහැ. ඒක දැනුම විතරයි පින්විතනි. ඒකනේ ඔබ වැරදි පාරේ යන්නේ නැතුව ඉන්න පුළුවන් ඒව දැනගත්තාම. කරන්න තියෙන්නේ මේක. එකයි දෙකයි ඇඳට පස්සේ පින්විතනි 12 කියලා එකක් විද්‍යමාන වෙනවා. කාටවත් කියන්න පුළුවන්ද මෙතන 12 නැහැ කියලා? දොළහ කියලා එකක් විද්‍යමාන වෙනවා පින්විතනි. 12 කියලා කියන්නේ මේ 1යි 2යි ඉෆෙක්ට් එක බලපෑම. බලපෑම කියන එක කවදාවත් නැති කරන්න බෑ පින්විතනි. හොඳට මතක තියාගන්න මේ අනිච්ච තේරුම් නැතුව කවදාවත් දුක තේරෙන්නේ නැහැ පින්විතනි. අනිච්චතාවය තමයි ඔබගේ නිවන රහස. මම අහන ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. ඉෆෙක්ට් එකක් ඒ ඉෆෙක්ට් එකකට තනිකරම ඉෆෙක්ට් එකට බලපෑම කරන්න පුළුවන්ද ඔබට? අපි උදාහරණයක් ගමු. රතු පාට ලයිට් එකකුයි කහ පාට ලයිට් එකකුයි ගහලා තියෙනවා පින්විතනි මේකට. දැන් මෙතන ඉෆෙක්ට් එකක් වැහැලා තියෙනවා. ඒ දෙන්නගේ බලපෑම වැහැලා තියෙනවා. ඒ බලපෑම තැඹිලි පාටයි. දැන් ඔබට පුළුවන්ද ඔය තැඹිලි පාටට මොනව හරි කරන්න ගිහිල්ලා බිත්තියට කියලා කරන්න ඕන එක. ඔබ ගාව තියෙන ඔන්න තීන්ත බල්දියකුත් තියෙනවා. කරන්න බෑ මොනවද? මොකද මේක තීන්ත ටිකක් ගාලා දාමුද? ඉෆෙක්ට් එකට කිසි දෙයක් කරන්න පුළුවන්ද මේකද? බෑ. ඔබ මේ 12ට කැමති නැහැ කියලා අපි කියනවා හරි 12ට කැමති නැතුණාට කමන්නේ නැහැ. ඔය 1යි 2යි මගේ. 1යි 2යි තියලා උඹට කැමති එකක් කරගනි කියලා කිව්වා. කරන්න බෑ. මේ 1යි 2යි අල්ලන්නේවත් නැතුව ඕන එකක් කරගන්න මේකට. ඔබ කැමති නැහැ 12ට? කරා. එහෙනම් 12 කියන්නේ ඉෆෙක්ට් එක. බුදුදහමේ තියෙන ගැඹීරතාවය තේරුම් ගන්න ෆෙන්ග. මෙන්න මේවා තේරුම් ගන්න අය දිනනවා. ඔබ මේ 12ට කැමති නැත්නම් මොකද්ද කරන්න ඕනේ? 12ට මොහොක් කරලා වැඩක් තියනවද ෆෙන්ගද? නැහැ 12 කියන්නේ ඉෆෙක්ට් එකක්. බලපෑමක්. බලපෑමට කිසි දෙයක් කරලා වැඩක් නැහැ ෆෙන්ග. ඔබ බලපෑමක් විදිහට අවබෝධ කරගන්න ඕනේ. අර ඇඟිලි වලින් මෙහෙම කරලා ඉවරලා එක එක රූප හදන්න පිංගුතුනේ හේවනල්ලට තියලා දැකලා තියෙනව නේද? ගෙදර ලොකු පුතා එහෙම ඇඟිලි වලින් හේවනල්ලක් හදලා මොකක් හරි අපි හිතමු මූර්කයෙක්ගේ වගේ හේවනල්ලක් හදලා ඊනකොට පොඩි පුතා බය වෙනවා අරක දැකලා. බයලා පොල්ලක් අරන් ගිහලා ගහනවා බිත්තියට ගහගෙන යනවා ඵලයන් කියලා. වැඩක් තියනවද? පොඩි උන්ගේ වැඩ නේද ඒක? ඉෆෙක්ට් එක නැති කරන්න බෑ ෆෙන්ග. නැති කරන්න පුළුවන් ඉෆෙක්ට් එක නෙමෙයි. නැති කරන්න පුළුවන් කෝස් එක. හේතුව නැති කරන්න පුළුවන් පින්විතනි. එහෙනම් මේ 12ට ඔබ කැමති නැත්නම් පින්විතනි ඔබ මොකද්ද කරන්න ඕනේ? මේ 1යි 2යි මගලා දාන්න. 1යි 2යි මැකුවට පස්සේ දැන් මොකද ඉතුරු?
මොකද ඊතරු? මොකුත් නැහැනේ. කොහොර ඉෆෙක්ට් එක දැන්. බලන්න ඉෆෙක්ට් එකට කිසි දෙයක් කරන්න බෑ. බලපෑමට කිසි දෙයක් කරන්න බෑ. හේතු ටිකට කරන්න පුළුවන් දෙයක්. එහෙනම් හේතු ටික වෙනස් වෙනකොට පින්වතුනි වෙනත් බලපෑම් හැදෙනවා මේ ලෝකේ. ඒකයි ස්වභාවය. හේතු ටික වෙනස් වෙනවා. 1 2 දැන් මොකද්ද බලපෑම? 12. දැන් මොකද්ද බලපෑම? 21. මම 12 ලිව්වෙත් නැහැ 21 ලිව්වෙත් නැහැ. 1 2 විතරයි මම ලිව්වේ පින්වතුනි. නමුත් මේ විදිහට ලිව්වහම මෙතන 12 කියලා එකක් විද්‍යමාන වුණා. විද්‍යමාන වුණා කියලා කියන්නේ ඉෆෙක්ට් එකට. මෙහෙම ලිව්වහම 21 විද්‍යමාන වුණා ඉෆෙක්ට් එක. ඔබ මේ 12ට කැමති නැහැ කියලා පින්වතුනි ඔබට කරන්න දෙයක් නැහැ මේ 12ට. මේ 21ට කැමති නැහැ කියලා කරන්න දෙයක් නැහැ 21ට. කරනවා නම් දෙයක් කරන්න පුළුවන් මොහොතට විතරද? කරනවා නම් දෙයක් කරන්න පුළුවන් පින්වතුනි මේ හේතු ටිකට විතරයි. එහෙනම් හේතු ටික අයින් කළාට පස්සේ පින්වතුනි ඵලය අයින් වෙලා යනවා. විද්‍යමාන වෙච්ච එක විද්‍යමාන වෙන්නේ නැතුව යනවා. එහෙනම් හැම තැනම හොඳට ඔලුවට ගන්න පින්වතුනි ඔබගේ ජීවිතේ මෙන්න මේවා පාවිච්චි කරන්න භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව කියන්නේ පින්වතුනි මේ මුළු 31 ලෝක ධාතු වලට වඩංගු එකක් නේ. මුළු 31 ලෝක ධාතුවටම මේක සත්‍යයි. මනුස්ස ලෝකෙට විතරක් නෙමෙයි. ඕන එකකට මේක සත්‍යයි. ඔබ දෙයකට කැමති නැත්තම් මුලින්ම අවබෝධ කරගන්න පින්වතුනි මේක හේතුන් ටිකක් නිසා විද්‍යමාන වෙන ඵලයක් කියන එක. එකටම අවබෝධ කරගන්න. ඊට පස්සේ පින්වතුනි හේතු ටික අයින් කරන්න. හේතු ටික අයින් කළාට පස්සේ පින්වතුනි ඵලය එක බිඳු මාත්‍රයක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ඒ මේ ලෝකෙ හැටි. ඔබ මේ මේසෙට කැමති නැහැ. නමුත් දැන් මේසයක් විද්‍යමාන වෙලානේ තියෙන්නේ. විද්‍යමාන වෙනවා කියන්නේ පේනවට නෙමෙයි කියලා ඔබ දන්නවනේ. පේනවට නෙමෙයි විද්‍යමාන වෙනවා කියලා කියන්නේ පින්වතුනි හේතු ටිකක් නිසා හැදෙන බලපෑමට. එතන මේක හැදිලා තියෙන කකුල් හතරකුනේ ලෑල්ලකුනේ. කකුල් හතරයි ලෑල්ලයි මේ විදිහට සම්බන්ධ වුණාට පස්සේ පින්වතුනි විද්‍යමාන වෙන ඵලය තමයි මේ තියෙන්නේ. මේකේ ඉෆෙක්ට් එකක්. කකුල් හතරේ ලෑල්ලේ බලපෑමක් මේ තියෙන්නේ. එහෙනම් ඔබ මේ මේසෙට කැමති නැත්නම් මොකද කරන්න තියෙන්නේ? මොකද කරන්න තියෙන්නේ? මේසේ අරන් ගිහලා අතනින් තියෙනවා. හරිද? ඉතින් මේසේ අරන් ගිහලා එතනින් තිබ්බට පස්සේ දැන් මොකද? දැන් මෙතන නෙමෙයි මේසේ තියෙන්නේ එතන දැන්. නමුත් ඔය මේසෙට කැමති නැන්නේ ඔබට ඕනේ මේසේ අයින් කරන්න මොකද කරන්න තියෙන්නේ? ඉතින් කකුල් හතරයි ලෑල්ලයි ගලවන්න. කකුල් හතරයි ලෑල්ලයි ගලවපු ගමන් මේසේ එක පොඩ්ඩක් හරි ඉතුරු වෙනවද මේක? අන්න ඒකේ තියෙන්නේ. ඔන්න ඔය සරල දෙයක් නේ. ඒක කිව්වේ මේ ලෝකේ මේකතන කිසිම දෙයක් නැහැ ෆික්ස්. ඔක්කොම තියෙන විද්‍යමාන වෙන ඵල. ඒකයි ඵලයට බේත් කළ වැඩක් නැත්තේ. ඵලයට මොහු කරන්න එපා වැඩක් නැහැ මේක. හේතු අයින් කරන්න අයින් කරපු ගමන් පින්වතුනි ඵලය කොහෙද ගියේ කියලා නැහැ. මොකද ඵලය කියන්නේ ඉෆෙක්ට් එකක් නිසා. අර රතු පාටයි කහ පාටයි ලයිට් දෙක ගැහුවට පස්සේ තැඹිලි පාට ලයිට් එලියක් පෙවුන බිත්තියේ. ඒකට ඔබ කැමති නැත්නම් මොකද කරන් තියෙන්නේ? අර ලයිට් දෙක ඔෆ් කරලා දාන්න. ඒ දෙක ඔෆ් කරපු ගමන් පින්වතුනි අරක තවදුරටත් පේන්න තියනවද? නැහැ. හැබැයි ඒ දෙක දාලා තියෙද්දි පින්වතුනි ඔබ ගිහිල්ලා මේ බිත්තියේ කළු පාට තීන්ද ගෑව කියලා. ඒ බල්බ් එක බින්දින්න පොල්ලකින් ගැහුවා කියලා. කිසියකින් පළක් වෙන්නේ නැහැ. ඔන්න ඕක හොඳට අවබෝධ කරගන්න. තව උදාහරණයක් අවබෝධ කරගන්න. නිකන් බණ ටික ඇහුවට විතරක් හරියන්නේ නැහැ පින්වතුනි. ඔබ ඔබගේ ජීවිතේට මේ ටික දාන්න. ගෙදර ගිහිල්ලා ඔබට බුදුදහම කියන එක අත්විඳින්න පින්වතුනි. මේ ප්‍රධාන හේතුවක් තියෙන්නේ අපි බුදුදහම අත්විඳිනවා. අපි මේව නිකන් කියලා විතර නතර කරන්නේ නැහැ පින්වතුනි. අපේ ජීවිතේම අපි කරන්නේ මේව අත්විඳින එකනේ. ඔබ අත්විඳින්න බුදුදහම කියන එක. මොන දේ ගත්තත් මේ ලෝකේ හේතුන් ටිකක් නිසා විද්‍යමාන වෙන ඵලයක් තියෙනවා. හේතු ටික අයින් කරපු ගමන් පින්වතුනි ඵලය තවදුරටත් විද්‍යමාන වෙන්නේ නැහැ. සෝඩියම් ක්ලෝරින් එකතු වුණාට පස්සේ පින්වතුනි සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙනවා.
මේ සරල උදාහරණ මම මේ ගන්නේ. සෝඩියම් ක්ලෝරයිඩ් කියලා කියන්නේ පින්වතුනි සෝඩියමුයි ක්ලෝරිනුයි දෙකටම තමයි. මොකද මේ දෙන්නගේ එකතුවෙන් තමයි මෙයා හැදිලා තියෙන්නේ. මේකේ ඒ දෙන්න හැරෙන්න වෙන මොකුත් නැහැ. ඔබ දැන් සෝඩියම් ක්ලෝරයිඩ් වලට අකමැති නම් මොකද්ද කරන්න ඕනේ? මොකද්ද කරන්න ඕනේ? මේකෙන් සෝඩියමුයි ක්ලෝරිනුයි අයින් කරන්න. මේකෙන් සෝඩියමුයි ක්ලෝරිනුයි අයින් කරපු ගමන් මොකද්ද ඉතුරු වෙන්නේ? මොකද ඉතුරු වෙන්නේ? මොකුත් නැහැ. දැන් ඔබට වැටහෙනවද පින්වතුනි සෝඩියම් ක්ලෝරයිඩ් කියලා එකක් තිබුණේ නැහැ කියලා? බලපෑමක් විතරයි තිබුණේ කියලා. කවුරුත් ගන්න යන්න එපා සෝඩියම් ක්ලෝරයිඩ් කියලා එකක් මෙතන නැහැ කියලා. දැන් සෝඩියම් ක්ලෝරයිඩ් මෙතන නැහැ කියලා ගන්න එපා. මේ සෝඩියම් ක්ලෝරයිඩ් කියලා කියන්නේ පින්වතුනි සෝඩියමුයි ක්ලෝරිනුයි එකතු වුණාට පස්සේ සෝඩියම්ගේ ගති ලක්ෂණයි ක්ලෝරින්ගේ ගති ලක්ෂණයි දෙකම එකතු වුණාට පස්සේ වෙනම ගති ලක්ෂණයක් හැදෙනවනේ. අන්නේ ගති ලක්ෂණයට තමයි අපි සෝඩියම් ක්ලෝරයිඩ් කියලා නමක් දාලා තියෙන්නේ. සෝඩියම් ලුණු රහද? ඕනනම් කාලා කියන්න. සෝඩියම් ලුණු රහද? සෝඩියම් ලුණු රහ නැහැ. දිවේ ගෑවුනොත් එහෙමක් වෙනවා. දිවත් එක පිච්චිලා යනවා, ගිනි ගන්නවා. ක්ලෝරින් ලුණු රහද? ඒත් නැහැ. සෝඩියම් ක්ලෝරයිඩ් මේ දෙන්න එකතු වුණාට පස්සේ පින්වතුනි හැදෙන සංයෝගයක් තියෙනවා. හෙවත් බලපෑමක් තියෙනවා. අපි ඔය රසායන විද්‍යාව ඉගෙන ගත්ත අයට ඔය සංයෝග කියලා අපි කිව්වේ ඒ ඔක්කොටම දාගන්න මොකද්ද? බලපෑම කියලා. සෝඩියමුයි ක්ලෝරිනුයි එකතු වුණාට පස්සේ හැදෙන බලපෑමක් තියෙනවා. පින්වතුනි අන්නේ බලපෑම තමයි මේ තියෙන්නේ. මේකට අපි නමක් දාලා තියෙනවා සෝඩියම් ක්ලෝරයිඩ් කියලා. එයාගේ තියෙන අර දෙන්නගේ ලක්ෂණ නෙමෙයි මොකද හේතුව පින්වතුනි ඒ දෙන්නගේම ලක්ෂණ වලින් මෙයා හැදිලා තියෙන්නේ. ඒක නිසා වෙනස්. මේක හදමු. අපි සෝඩියම් වලින් හදනවා සෝඩියම්. සෝඩියම් වලින් සෝඩියම් හැදුවා. දැන් මේකේ ඵලයක් තියෙනවද වෙනම එකක්? නැහැ. හේතුවම තමයි තියෙන්නේ. ක්ලෝරින්ගෙන් ක්ලෝරින් හදනවා. වෙනම ඵලයක් කියලා එකක් තියෙනවද? නැහැ. මෙයාගේ ගති ලක්ෂණම තමයි මෙයාගේ තියෙන්නේ. මොකද එයාමනේ. මෙයාගේ ගති ලක්ෂණ තමයි එයාගේ තියෙන්නේ. එයාමනේ. නමුත් මේ දෙන්නව එකට දැම්මට පස්සේ මෙයාගේ ගති ලක්ෂණයි මෙයාගේ ගති ලක්ෂණයි දෙකම එකතු වෙලානේ දැන් මෙයා හැදිලා තියෙන්නේ. ඒක නිසා පින්වතුනි මේ දෙන්නගෙම බලපෑමක් තියෙන නිසා ගති ලක්ෂණ වෙනස්. ගති ලක්ෂණ වෙනස් නිසා පින්වතුනි අපි මෙයාට වෙන නමක් කියනවා. බලපෑමට වෙන නමක් කියනවා. ඉතින් ඒක වැරදිද? රතු පාට ලයිට් එකයි කහ පාට ලයිට් එකයි ගැහුවට පස්සේ අර බිත්තියේ හැදිලා තියෙන රතුද? කහද? ඒ දෙකම නෙමෙයිනේ. එහෙනම් මොකක් හරි නමක් කියන්න ඕනේද නැද්ද ඔකට? ඉතින් අපි ෆැමිලි කියලා කිව්වා. ඒක වැරදිද? ඒකයි කියන්නේ වෙනතනේ. එතන බලපෑමක් නැද්ද? බලපෑමක් නැද්ද? තියෙනවා. ඒක රතුද? ඒක කහද? එහෙනම් ඒක වෙන එකක් නේද? එහෙනම් ඒකට දැන් නමක් දාන එක වැරදිද? එහෙනම් පින්වතුනි මේ ලෝකේ තියෙන වස්තු වලට නමක් දාගත්තා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. මේකට පෑන කියන එක නෙමෙයි අවිද්‍යාව පින්වතුනි. ඔව් හොඳට තේරුම් ගන්න. මේ ප්‍රශ්නේ මොකද්ද කියන එක. ප්‍රශ්නේ තියෙන්නේ පින්වතුනි මේකට පෑන කියන එක නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ පින්වතුනි මේක එකක් කියලා හැඟෙන එක. මේක එකක් නෙවෙන්න බව ඔබට තේරෙනව නේද? මේ තියෙන්නේ බලපෑමක් නෙවෙයි. දැන් බලන්න තව එකක් පෙන්නන්නම් මම. දැන් සෝඩියම් ක්ලෝරයිඩ් තියෙනවා. දැන් කියනවනේ මේ සමහර කෙනෙකුට මේක නොතේරෙනවා ඉඩ තියෙනවා පින්වතුනි. ඉතින් අනිත් ගන්න උදාහරණ වලින් තේරුම් ගන්න. එක උදාහරණ ගමුකෝ. සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන්න නම් මේ සෝඩියම් ක්ලෝරයිඩ් කියන ඵලය. දැන් ඵලයක් කියන්නේ මොකටද? බලපෑමක්. අන්න ඒක හොඳට ඔළුවේ තියාගන්න. ඵලයක් කියන්නේ බලපෑමක්. ඒකයි වෙන්නේ ඔබ මේවා ජීවිතයට දානවා නම්
ඔබ අනිත්‍යඥයෙක් වෙනවා. මොකේ? ගණිතයේ දක්ෂයාට කියනවා ගණිත අඥයා. ගණිතඥයා. භෝජනයේ මාත්‍රය හොඳට දන්න කෙනාට කියනවා භෝජනයේ මාත්‍රඥයා. දැන් භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේට කියලා දෙන්නේ භෝජනම් හීච මත්තඤ්ඤුම්. භෝජනයේ මාත්‍රය දැනගෙන වළඳන්න කියලා. මේ ශරීරයට කොච්චරට අවශ්‍යද කියලා හරියටම දැනගෙන ඒ ටික විතරක් වළඳන්න. අවශ්‍ය දේ අවශ්‍ය ප්‍රමාණය ගුණ අගුණ ඒ ටික දැනගෙන වළඳන්න කියලා. අනිත්‍ය පිළිබඳ මන අවබෝධයටපත් වුණා නම් දැන් කවුද එයා? අනිත්‍යඥ. අනේ අනිත්‍යඥයෙක් බවට පත් වෙන්න. නෑ අනිත්‍යඥ නෙමෙයි අනිච්චඥ. කියා ගන්න පුළුවන් වුණොත් අන්න එක බවට පත් වෙන්න. අනිච්ච අඥ. මොකක් හරි. අන්න එක බවට පත් වෙන්න. ඒකට කරන්න තියෙන්නේ ඔබගේ ජීවිතයේ දකින්න දේවල් එක්ක මේව හොඳට සංසන්දනය කරන්න. එතන ආයි කවදාවත් දැන් සමහරේ කියන්න පුළුවන් පිටුතුනේ අපි කියන දහම වැරදි කියලා. හරි ඉතින් ඔබ ඒකෙන් ගන්න කොටස අරන් මොකද කරන්න තියෙන්නේ? දැන් සබාධමත් වැරදිද? අපි කියන දහම වැරදි කියමුකෝ. සබාධමත් වැරදිද? මේ උත්තර දෙන්නේ නැහැ. සබාධමත් වැරදිද? මේ තියෙන දහම හරිද වැරදිද කියලා බලන්න මොකද්ද කරන්න තියෙන්නේ? සබාධමයට දාන්නකෝ. හරි එකකට දාලා බලන්න ඉස්සෙල්ලා. සබාධම හරිනේ. ඒකට දාලා බලන්න. ඒකට දාලා ගැලපෙනවා නම් මේක වැරදි කියන්න බෑනේ කාටවත්. මේ දහම හරි කියලා 150 150 මදි. 1,50,000. 1,50,000ක විශ්වාසයි මට. හේතුව මොකද්ද? හේතුනේ මේ අපි කතා කරන්නේ මං හොයාගත්ත දහමක්ද මේකද? මේ කතා කරන්නේ මං හොයාගත්ත දහමක්ද? එහෙම එකක් නෙමෙයි මේ කතා කරන්නේ. මේ සබාධම ඇත්ත කතා කරන්නේ. මට කොහොමද හොයාගන්නේ? මම බුදුහාමුදුරේ දහමක් හොයාගන්නේ. එතන මේ අවබෝධ වෙන මේ මහා ගුරු පරපුරකින් අවබෝධ වෙන දහම පිටින් ගුරුවරු විශාල ප්‍රමාණයක් එක එකතු වෙලා පිටින් මේ දහම අරගෙන ආවේ කරපින්නගෙන. ඒත් ගුරුවරයා කිව්ව පමණින් ගන්න නැහැ කිසි දෙයක් අපේ. අවබෝධයට ගත්තා. අරගෙන ඊට පස්සේ මොකද කරන්නේ? දැන් හරි එකත් එක්ක සංසන්දනය කරනවා හැමතිස්සෙම. එහෙමනේ කරන්න ඕනේ පරීක්ෂණයක් කරද්දී. හරි එකත් එක්ක සංසන්දනය කරන්න ඕනේ මේක. ඒක නිසා තමයි කියන්නේ 1,500ක් විශ්වාසය කියලා මේ දහම ගැන. සහ අනිත් පැත්තෙන් පින්විතනේ කෙලස් ගැලවිලා යනවා අපිට තේරෙනවා. කවුරු හරි කියනවා නම් මේක වැරදි කියලා පින්විතනේ එන එයාට ඔප්පු කරලා පෙන්නන්න කියන්න ඕනේ. එහෙනම් තමන්ගේ කෙලස් ගැලවුණා කියලා ඔය දන්න දහම ඇතුළු කරලා. අපි යනවාද පින්විතනේ අරයා හරි කියන්නේ මෙයා හරි කියන්නේ අරයා කියන එක වැරදි මෙයා කියන එක හරි අරයා ලංකාවේ කියනවා මෙයා ඉන්දියාවේ කියනවා ඕවා හොයන්න යනද අපි පින්. අපිට අදාළද ඒවා? ඒවට අපි මාත්‍රයක්වත් ගැටෙනවා ඇලෙනවා වෙනවද පින්විතනේ? කිසිම දෙයකට ඔය ලෝකේ තියෙන කිසිම දෙයකට ඇලීමක් ගැටීමක් පෙන්නුම් කරනවද අපි පින්? අරුමතරම ඕවා දේශනාවක කතා කරනවද අපි? එහෙනම් පැහැදිලි වෙනසක් නැද්ද අපේ ජීවිතවල සිද්ධ වෙලා? නැත්නම් අපිත් පින්විතනේ මස් කට්ටට පොරකන බලු රංචුව වගේ පින්විතනේ. නැත්නම් කපුටු සංවාදයේ වගේ. මොකද කරන්නේ? පොඩි මොකක් හරි මස් කෑල්ලක් අරගෙන ඉන්න අපි කාක්කක් ගන්න තියෙන වටේ මිදගෙන. එහෙනම් අපිව මේ තත්ත්වයට ගෙනල්ලා තියෙන මේ ධර්ම. මේ ධර්මයේ සත්‍ය සත්‍යතාවය පින්විතනේ අපි චෙක් කළායි අපි පිළිගත්තේ. නිකන් මේ කවුරුත් දුන්නා පිළි අරන්නේ නැහැ. පොතේ තිබ්බ කියලා පිළි අරන්නේ නැහැ. ත්‍රිපිටකයේ අහවල් තැන මේක තිබ්බ කියලා පිළි අරන්නේ නැහැ පින්වද. මොකද හේතුව පින්වතුනි මේ ජීවිතේ වටිනකම තියෙන්නේ මට. මම නිවන් දකින්න ආව නම් පින්වතුනි නිවන කරගන්න ඕනේ මම කොහොම හරි. එහෙම කාගේවත් පක්ෂයක් නැහැ අපිට. නිවන පක්ෂයේ තියෙන්නේ. නිවන තමයි අපිට ඕනේ. නිවන කෙරෙනවා නම් එච්චරයි. ඉතින් නිවන කෙරෙන දහම තමයි අපි හැමදෙස්සම තෝරන්නේ.
ඔබත් එහෙම කරන්න. මේ මං කියපු පළෙන් පිළිගන්න එපා. මේ ස්වාමීන් වහන්සේලා කියපු පමණින් පිළිගන්න එපා. ගමේ පන්සලේ හාමුදුරුවෝ කියපු පමණින් පිළිගන්න එපා. තව කවුරු හරි හාමුදුරුවෝ කෙනෙක් කියපු පමණින් පිළිගන්න එපා. බුදුහාමුදුරුවෝම දේශනා කළා නම් තමන් වහන්සේ කියපු පමණින්වත් පිළිගන්න එපා කියලා. ඔබට කරන්න තියෙන පිටුතුනි හරි දෙයට දාන්නකෝ. හරි දේ මොකද්ද? සබාදහම. සබාදහමට දාන්න. සබාදහමට දාලා හොඳට ගල්පලා බලන්න පිටුතුනි සත්‍ය නම් පිළිගන්න නැත්නම් ආයෙ එන්නත් එපා පැත්ත බලන්න. ඇයි ඒ? මේ සත්‍ය නැති එකක්. මම වැඩක් නැහැ නිකන් කාලේ නැති එක.